හායි වෙල්කම්. මුල සිට වෘත්තීය මට්ටම දක්වා ඉංග්‍රීසි භාෂාව හදාරන ඔබට ඒ සඳහා උපකාරී වන උපකාරක පාඩම් මාලාවන් යටතේ අද අපි කතා කරන්නේ there, here, this, that කියන කොටස්වල භාවිතය. ඉතින් ඔබ දැනටමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි ඔබේ මිතුරන් අතරේත් අපේ channel එක share කරන්න. මුලින්ම අපි this සහ that යන වචනවල භාවිතය තේරුම් ගමු. මේ this සහ that කියන වචන වලින් අපි යමක් හඳුන්වා දෙන්න තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි ළඟ තියෙන දෙයක් හෝ දුර තියෙන දෙයක් හඳුන්වා දෙන්නට. දැන් ළඟ තියෙන දෙයක් හඳුන්වා දෙන්න නම් අපි this කියන එක පාවිච්චි කරනවා. දුර තියෙන දෙයක් හඳුන්වා දෙන්න නම් අපි that කියන වචනේ පාවිච්චි කරනවා. එතකොට ළඟ තියෙන එකක් නම් අපි this කියලා පාවිච්චි කරනවා. ළඟ තියෙන එකකට වඩා වැඩි දෙයක් නම් ගොඩක් නම් ඒ කියන්නේ බහුවචනයක් නම් අපි these කියන එක පාවිච්චි කරනවා. දුර තියෙන දෙයක් හඳුන්වන්න අපි that පාවිච්චි කරනවා. දුර තියෙන ගොඩක් එහෙම නැත්නම් බහුවර්ථයක් නම් අපි those කියන එක පාවිච්චි කරනවා. දැන් අපි බලමු මෙහි උදාහරණ වලට යොමු වෙලා මේ උදාහරණ ඉගෙන ගන්නා ගමන් ඔබත් ඔබේ වටපිටාව එහෙම නැත්නම් පසුබිම හොඳින් නිරීක්ෂණය කරලා උත්සාහ ගන්න මේ වාක්‍ය භාවිතා කරන්න. This is a book. දැන් අපි ළඟ පොතක් තියෙනවා නම් අපිට කියන්න පුළුවන් මේක පොතක්. ඒ කියන්නේ අපි මේ තියෙන්නේ පොතක් මේක පොතක් කියලා හඳුන්වා දෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ this is a red pen. මේක රතු පෑනක්. ඒ කියන්නේ මේක රතු පෑනක් කියලා අපි හඳුන්වා දෙනවා. ඊළඟට බලන්න these are books. මේවා පොත්. දැන් අපි හිතමු පොත් ගොඩක් තියෙනවා. එතකොට බහුවචනයක්. එතකොට අපි this is වෙනුවට අපි these are කියන කොටස පාවිච්චි කරනවා. these are books. ඒ කියන්නේ මේවා පොත්. එතකොට මේ this is කියන එකනොත් these are කියන එකනොත් අපි ළඟ තියෙන අපි ආසන්නයේ තියෙන දේවල් හඳුන්වා දෙනවා. මේක පොතක්, මේක පෑනක්, මේක පැන්සලක්, මේක මේසයක්, මේක පුටුවක්. ඒ වගේ මේවා පොත්, මේවා පෑන්, මේවා පැන්සල් මේ ආදී වශයෙන් අපි ළඟ තියෙන දේවල් හඳුන්වා දෙනවා. ඊළඟට බලන්න that is a chair. ඒක පුටුවක්. those are chairs. ඒවා පුටු. දැන් අපි දුර තියෙන. ඒ කියන්නේ අපේ ආසන්නයේ නෙමෙයි අපි ටිකක් ඈතින් තියෙන ඒවා ගැන විස්තර කරනවා නම්. දැන් අපි අපේ ඈතින් පුටුවක් තියෙනවා නම් අපි කියනවා that is a chair. ඒක පුටුවක්. ඒ කියන්නේ අපි පුටුවක් තියෙනවා කියලා හඳුන්වා දෙනවා. ඊළඟට පුටුව එකකට වඩා වැඩි නම්, ඒ කියන්නේ පුටු ගොඩක් තියෙනවා නම් those are chairs. ඒවා පුටු. අපිට කියන්න පුළුවන් තව උදාහරණ විදියට that is a desk. ඒක desk එකක්. ඒ කියන්නේ අපි ළඟ තියෙන දෙයක්. අපි කියනවා ඒක මේසයක්. ඒක ඔරලෝසුවක්. that is a clock. ඊළඟට අපි ඒක බහුවචනයෙන් ගත්තොත් those are clocks. ඒවා ඔරලෝසු. ඒ ආදී වශයෙන් දුර තියෙන දෙයක් විස්තර කරන්න නම්, ඒ කියන්නේ දුර තියෙන දෙයක් අපි හඳුන්වා දෙන්න නම් that is කියන එකයි those are කියන එකෙන් අපි භාවිත කරනවා. දැන් අපි there, here කියන වචන වල භාවිතය ඉගෙන ගමු. මෙතනදී යමක් තියෙනවා කියලා කියනවා. ඒ කියන්නේ දැන් අර කලින් this එකෙනුයි that එකෙනුයි අපි අපේ පසුබිමේ තියෙන දේවල් හඳුනාගත්තා. මෙන්න මේක පෑනක්, මේක පැන්සලක්, අන්න අරක පුටුවක්. ඒ ආදී වශයෙන් තියෙන වස්තුන් හඳුනාගත්තා. දැන් මේ තුලින් අපි යමක් තියෙනවා කියන එක මේකෙන් හඳුනාගන්නේ තියෙන දෙයක් තියෙනවා කියන එක ප්‍රකාශ කරනවා. එතකොට සාමාන්‍යයෙන් අපි ළඟ තියෙන දෙයක් නම් අපි here කියන එක පාවිච්චි කරනවා. ඒ වගේම දුර තියෙන දෙයක් නම් එහෙම නැත්නම් අපිට නොපෙනෙන දෙයක් නම්, ඒ කියන්නේ අපිට දුරකින් තියෙන දෙයක් නම් අපි there එක පාවිච්චි කරනවා. එතකොට ඒක වචන ස්වරූපයත් එක්ක අපි here is, there is, බහුවර්ථයත් එක්ක අපි here are, there are ආදී වශයෙන් පාවිච්චි කරනවා. දැන් අපි මේ උදාහරණ දිහා බලමු. Here is the pen. දැන් අපි ළඟ පෑනක් තියෙනවා. අපි ඒක කෙනෙකුට දෙනවා. මෙන්න පෑන. එතකොට here is the pen. Here are pens. මෙන්න පෑන්. අපි දැන් පෑන් එකකට වඩා තියෙනවා. බහුවර්ථය නම් here are pens. මෙන්න පෑන්. ඒ කියන්නේ තමන්ගේ ළඟ සීමාවේ තියෙන ඒවා. දැන් හිතන්න තමන්ගෙන් දුර සීමාවේ හෝ තමන්ට නොපෙනෙන සීමාව නම් අපි there කියන එක පාවිච්චි කරනවා. දැන් there is a tree. ගසක් තියෙනවා. එතකොට අපිට කියන්න පුළුවන් there is a tree in our garden. අපේ වත්තේ ගසක් තියෙනවා. එහෙම නැත්නම් there is a mango tree in our garden. අපේ වත්තේ අඹ ගසක් තියෙනවා. මේ ආදී වශයෙන් යමක පිහිටීම. දැන් ඒක බහුවචනයක් විදිහට අපිට there are trees, there are mango trees in our garden. අපේ වත්තේ අඹ ගස් තියෙනවා. ඒ කියන්නේ බහුවචනය. එතකොට අපි there are කියන එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට මේ here කියන එකෙන් ආසන්නයේ ළඟ තියෙන දෙයක් කෙනෙකුට දෙන්න, ඒ වගේම මේක මේ ළඟ තියෙන්නේ කියලා හඳුන්වන්නත්, there කියන එකෙන් අපි දුර කියන එකත් අපිට නොපෙනෙන සීමාවෙත් යම් පිහිටීම පිළිබඳව හඳුන්වන්නත් අපි පාවිච්චි කරනවා. යම් දෙයක පිහිටීමට අමතරව මේ there here කියන වචන අපි වෙනත් අර්ථයන් සඳහාත් භාවිතා කරනවා. මෙතනදී here කියන එක මෙහෙ, එහෙම නැත්නම් මෙතන, ළඟ, ආසන්නයේ කියන අදහස දෙන්න පාවිච්චි කරනවා. ඒ වගේම there කියන එක එහෙ, එතන. ඒ කියන්නේ දුරක තියෙන
දෙයක් පිළිබඳව අපි ප්‍රකාශ කරනවා. දැන් මේ උදාහරණ බලන්න. I live here. මම ඉන්නේ මේ. දැන් අපි මම ඉන්නේ මෙහෙ නම් මෙහෙ කියන අදහස දෙන්නේ මේ here කියන එකෙන්. I live here මම ඉන්නේ මෙහෙ. I want to go there. මට එහෙ යන්න ඕනේ. එතකොට මෙතනදී එහෙ කියන්නේ යම් දුරක්, යම් දුර සීමාවක් කියන දුර තියෙන දැනක්. ඒ වගේම දුර තියෙන ස්ථානයක් අපි කියනවා I want to go there. මට එහෙ යන්න අවශ්‍යයි. එතකොට එහෙ කියන්නේ මෙතනදී දුර කියන එක. එතනදී ඒක හඳුන්වන්න අපි there කියන වචනේ පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මේ වචන දෙකම එකතු වෙලා භාවිතයක් වෙනවා. ඒ තමයි here and there. අපි කෙනෙකුට කිව්වොත් එහෙම don't go here and there. ඒ කියන්නේ එහෙ මෙහෙ යන්න එපා. එතකොට එහෙ මෙහෙ කියන අර්ථය තමයි මේ here and there කියන එකෙන් අපිට ඇත්තටම ලැබෙන්නේ. දැන් මං හිතනවා ඔබට මේ here, there, this, that කියන වචන පිළිබඳව භාවිතය පිළිබඳව අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. මේවා බොහොම පහසු පාඩම්. ඉතින් ඔබට අන්තර්ජාලය හරහත් මෙවැනි දේවල් ඉගෙන ගන්නට පුළුවන්. ඒ වගේම තමයි ඔබගේ ඉංග්‍රීසි දැනුම උදෙසා අපි විසින් සකස් කරන ලද විශේෂ ඉංග්‍රීසි පාඩම් පැකේජයන් ඔබේ විද්‍යුත් ලිපිනයට ගෙන්වා ගන්න පුළුවන්. ඒ තුල පාඩම් 400කට වැඩි අන්තර්ගත වෙනවා. වීඩියෝ පාඩම්, ඉංග්‍රීසි ලේඛන මේ සියල්ල අන්තර්ගත වෙනවා. ඉතින් මේ පිළිබඳව විස්තර අපි මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකත් එක්ක දාලා තිනවා. ඉතින් ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ පැකේජයන් පිළිබඳව විස්තරත් ලබා ගන්න. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු.